iBoon කියලා පිළිගන්නවා හිරුටෙක් YouTube channel එකෙන් ගෙන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලෝ ෆෝන් එකක් ගන්න ඉන්නවා නම් ඕගොල්ලෝ සැලකිලිමත් වෙන්න ඕනේ දේවල් ගැන සහ ඕගොල්ලන්ට නොදැනුවත්ව හෝ මග ඇරෙන දේවල් ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ ගොඩාක් කතා කරන දේවල් සම්බන්ධ වෙන්නේ ස්මාර්ට් ෆෝන් එකක් ගන්න බලාපොරොත්තු වෙන කෙනෙකුට. එහෙම නැත්නම් පොඩි ෆෝන් එකක් එහෙමනම් ප්‍රශ්නයක් නැහැ. ඒක ගැන කතා කරන්නේ නැහැ. ඊට අමතරව එක්ස්පර්ට් කෙනෙක් ඉන්නවා නම් ඒ කියන්නේ බ්‍රෑන්ඩ් එකක් අදහන කෙනෙක් මම Samsungමයි මම Appleමයි අන්න එහෙම කෙනෙක් ඉන්නවා නම් ඊට අමතරව ෆෝන් එකෙන් තත්ත්වය බලන ඒ කියන්නේ Tamanට වැඩක් නැති ෆෝන් එකක් Taman අතේ තියාගෙන එහෙම පෙන්නන කට්ටියටත් මේ වීඩියෝ එක වැඩක් වෙන්නේ නැති වෙයි. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ ඔයගොල්ලෝ අමාරුවෙන් සල්ලි එකතු කරලා ඔයගොල්ලන්ගේ ගෙවන මුදලට වටිනා ෆෝන් එකක් බලාපොරොත්තු වෙනවා නම් කාලයක් පාවිච්චි කරන්න ඔයගොල්ලෝ ෆෝන් එක ගන්නවා නම් ඔයගොල්ලන්ගේ වැඩවලට අන්න ඒ වගේ කෙනෙකුට මේ වීඩියෝ එකේ තියෙන දේවල් ගොඩක් වැදගත් වෙයි. ඉතින් මෙතනදී මගේ අත්දැකීම් සහ සමාජයේ වෙන දේවලුත් එක්ක ඔයාට ෆෝන් එකක් ගන්න යනවා නම් ඔයා සැලකිලිමත් වෙන්න ඕන දේවල් කරුණු කීපයක් යටතේ මම කතා කරන්නම්. ඉතින් මේකේ පෙළගැස්මක් නැහැ. ඔයාට පුළුවන් කැමති විදිහට පෙළගැස්සලා ඔයාගේ විදිහට ඒක හදාගන්න. මොකද පෙළගැසීමක් කරන්න බෑ මේකේ. ඉතින් ෆෝන් එකක් ගන්න කලින් බලන්න ඕන දේවල් ගැන කතා කරද්දී මම ඉතින් පළවෙනි කාරණේ විදිහට අපි ගන්න ඕනේ ඔයාගේ අතේ තියෙන මුදල කොච්චරක්ද කියන එක. ඇත්තටම ඔයාගේ අතේ කොච්චර මුදල් ප්‍රමාණයක් තියෙනවද මේකට වැය කරන්න ඔයා වැය කරන්න ඕනේ ගාණ ඔයාට හදාගන්න පුළුවන්. ඔයා හිතාගෙන ඉන්නවනම් මේ ගාණ එකක් මම ගන්නවා මේ ගාණ එකක් මට ඇති කියලා. එතකොට ඔයා ඒකට මුදල් වෙන් කරලා නම් තියෙන්නේ. ඔන්න එතකොට ඔයාගා මුදලක් තියෙනවා. ඒ මුදල කොච්චරද කියලා ඔයා කලින්ම තීරණය කරගන්න ඕනේ. මොකද කඩේට ගිහිල්ලා කඩේ තියෙන ෆෝන් එකේ ගාණ දීලා ගන්නවට වැඩිය ඔයා මේක තීරණය කරලා එක තමයි හොඳ. මොකද කඩේට ගියාට පස්සේ ගොඩක් වෙලාවට වෙන්නේ රැවටෙන එක. අපි ගොඩාක් කට්ටිය නොදැනුවත්ව ෆෝන් අරන් අමාරුවේ වැටෙනවා. දැන් තියෙන විවිධාකාරයේ හොර වංචා වලට ගොඩාක් කට්ටිය අහු වෙනවා. ඉතින් ඒක නිසා තමන්ගේ සල්ලි නාස්ති කරගන්න නැතුව මේ වීඩියෝ එක බලලා හරියට කරගන්න කියලා ඉල්ලනවා. ඔයාට ඔයාගේ මුදලට හරි වටිනාකමක් ලැබෙවි. ඊළඟ එක විදිහට ගත්තොත් එහෙම ගන්න පුළුවන් අපිට ඔයා බලන ෆෝන් රේන්ජ් එක මොකක්ද කියලා. සාමාන්‍යයෙන් ෆෝන් රේන්ජ් එක ලංකාවේ තුලදී වගේ නම් බජට් ෆෝන් තියෙනවා. ඒ කියන්නේ අවම ප්‍රයිස් එකකින් පටන් ගන්න දේවල්. ඊට පස්සේ මිඩ් රේන්ජ් කියලා එකක් තියෙනවා. ඊට පස්සේ ෆ්ලැග්ෂිප් කියලා එකක් තියෙනවා. මිඩ් රේන්ජ් කියන්නේ අතර මැදි කියන එක. ෆ්ලැග්ෂිප් කියන්නේ හොඳම ෆෝන්ස්. අපි හිතමු iPhone 15 ඔය Samsung S23 අන්න ඒ වගේ සාමාන්‍ය බ්‍රෑන්ඩ් එක ගන්න හොඳම ෆෝන් එක තමයි ඔය ෆ්ලැග්ෂිප් කියන්නේ. ඉතින් ඒ වගේ ඩිවයිස් කිහිපයයි එන්නේ. ඊට අමතරව ගොඩක්ම එන්නේ බජට් සහ මිඩ් රේන්ජ් කියන අතරතුරේදී. එතකොට ඔයාගේ අර කලින් තීරණය කරගත්ත මුදලට ගැලපෙන්නේ මොකක්ද කියන දේ ඔයාට හිතා ගන්න පුළුවන්. මං ගන්න මිඩ් රේන්ජ් එකක්ද මට ඕනේ බජට් ෆෝන් එකක්ද ඊට අමතරව මම ගන්න ෆ්ලැග්ෂිප් එකක්ද කියන එක ඔයාට තීරණය කරගන්න පුළුවන්. ඉතින් මේ රේන්ජ් ගැන කතා කරොත් එහෙම ෆ්ලැග්ෂිප් වල ගොඩාක් ලෙඩ එනවා අඩුයි සහ ඒ ලෙඩ කරදරකාරී නැහැ. අනිවාර්යයෙන්ම ඕනම ෆෝන් එක ලෝකේ තියෙන මොන හරිම ප්‍රශ්නයක් තියෙනවා ප්‍රශ්නයක් නැත්තේ නැහැ. අපිට කරදරකාරී වෙන ප්‍රශ්නයක් තියෙනවම තමයි එක්කෝ ඒක පාවිච්චි කරන්න අපහසු ගතියක් හරි තියෙනවා. iPhone 15 Pro එක උනත් ඒකෙත් ප්‍රශ්න තියෙන ෆෝන්ස් තියෙනවා. iPhone උනත් Samsung උනත් මොනම ෆෝන් එකක් උනත් ප්‍රශ්න තියෙනවා. ෆ්ලැග්ෂිප් වල මේ ප්‍රශ්න ගොඩාක් අවම කරලා තියෙන්නේ. මොකද ඒවා තමයි හොඳම ඩිවයිස් සහ හොඳම ක්වොලිටි එක හදන්නේ හොඳම ඔප්ෂන්ස් දෙන්නේ හොඳම දේවල් දෙන්නේ ඒකට. ඊළඟට ගත්තොත් මේ මිඩ් රේන්ජ් එකේ ෆෝන්ස් වලට ටිකක් ලෙඩ ප්‍රමාණය වැඩි විවිධාකාර ලෙඩ එන්න පුළුවන්. ආවේනික ලෙඩ තියෙනවා. සමහර Samsung මධ්‍යම පන්තියේ ෆෝන්ස් තියෙනවා. ඒවට ආවේනිකම ලෙඩ තියෙනවා. අන්න ඒ වගේ තියෙනවා. ඉතින් එහෙම තමයි මිඩ් රේන්ජ් කියන්නේ. එතකොට මම ඉස්සරහට කතා කරන්නම් ඒවා කොහොමද මේවා කරගන්නේ කියලා. එතකොට ඊළඟට බජට් ෆෝන් එකෙන් ගත්තොත් එහෙම ඒවා ගොඩක් වෙලාවට අරටත් වැඩිය ලෙඩ තියෙන්න පුළුවන් සහ අවුල් සහගත දේවල් තියෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ රේන්ජ් ගැන වෙන් කරලා කියන්න තියෙන්නේ. ඉතින් ඔයාගේ මුදලත් එක්ක තමයි ඔයාලට තීරණය කරගන්න වෙන්නේ ඔයා මොන රේන්ජ් එකටද යන්නේ කියන දේ. ගොඩාක් වෙලාවට අපේ ලංකාව ඇතුළේ තියෙන බ්‍රෑන්ඩ්ස් වලින් මිඩ් රේන්ජ් ෆ්ලැග්ෂිප් සහ බජට් ෆෝන් කියන ප්‍රයිස් ප්‍රමාණ තුනම එක හා සමානව තමයි යන්නේ. ඒක නිසා ඉතින් බ්‍රෑන්ඩ් එක ගැන වැඩිය අර වගේ මුදලත් එක තමයි ගැලපෙන්න ඕනේ එක. ඊළඟට හිතන්න ඕනේ දෙයක් තමයි ඔයා ෆෝන් එකක් ගන්නේ ඇයි කියන දේ. මෙන්න මේක තමයි ගොඩක් කට්ටිය මග ඇරවගන්නේ. ඉතින් අපි ගොඩාක් සල්ලි දීලා සමහර වෙලාවට ලොකු ෆෝන් එකක් ගන්නවා ලොකු කැමරාවක් 4K වීඩියෝස් තියෙන එකක් එහෙම. හැබැයි ජීවිතේට අපි ෆෝන් එක විකුණනකම් එහෙම නැත්නම් අපි අතින් ෆෝන් එක කැඩෙනකම් අපි 4K වීඩියෝ එකක් එකකින් අරගෙන නැහැ. සමහර කට්ටිය RAM ගන්නවා 8GB 12GB. හැබැයි ගේම් එකක් ගහන්න ඉන්නේ ෆෝන් කෝල් එකක් WhatsApp ඊට අමතරව Facebook ඔන්න ওই ටික විතරයි යන්නේ. ඉතින් ඔයා මුලින්ම හිතන්න ඕනේ ඔයා මේ ෆෝන් එකක් ගන්න කියන දේ.
මොකටද මට මේක ඕන වෙන්නේ, මම මොකද්ද මේකෙන් ගන්න වැඩේ කියන දේ ගොඩක් වෙලාවට හිතන එක හොඳයි. මොකද දැන් කාලේ ගොඩක් කට්ටිය හරි අමාරුවෙන් තමයි සල්ලි හොයාගන්නේ. ඒක හරි විදිහට වියදම් කරගන්න ඕනේ. ඉතින් මම දැකලා තියෙන නම් ගොඩක් කට්ටිය ඒගොල්ලන් ගාව තියෙන ෆෝන් එකේ ඔප්ෂන්ස් ඒගොල්ලෝවත් දන්නේ නැහැ. ඒගොල්ලෝ පාවිච්චි කරලත් නැහැ ඒක ජීවිත කාලෙටම. ඔයා සමහරවිට ගන්නේ දෙවෙනි ෆෝන් එක විදිහට පාවිච්චි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා විකුණන්න ෆෝන්ස් ගන්නවා වෙන්න පුළුවන්. ඊට අමතරව ඔයා මොනවා හරි කැමරා කරන්න, එහෙම නැත්නම් ඔයා සෝෂල් මීඩියා පාවිච්චි කරන්න එක ගන්නවා වෙන්න පුළුවන්. ඊට අමතරව ගේම්ස් ගහන්න නම් ඒ විදිහට එක එකනා විවිධ වැඩවලට තමයි ෆෝන්ස් ගන්න. ඉතින් ඇයි ගන්න කියන දේ හොඳට කල්පනා කරලා බලලා ඒකට අවශ්‍ය දෙයක් තමයි තෝරගන්න ඕනේ ෆෝන් එක. නැතුව මේ වෙන කවුරු හරි ගත්ත පළියටවත් නැත්නම් අර ෆෝන් එක ලොකුයි අලුතෙන් එකක් ආවා ඒක මාර ලොකුයි ඒක ගොඩක් කට්ටිය ගන්නවා. එහෙම තේරව ගන්න එපා. තේරුමක් නැහැ ඒවා. ඉතින් ඔයා ලොකු සල්ලිකාරයෙක් නම් ප්‍රශ්නයක් නැහැ. සල්ලි විසික් කරන්න තියෙනවා නම් එහෙම තෝරගත්තට කැමති එකක් ගිහිල්ලා ඒකට කැමති ආපු ගාම මේ ෆෝන් එක අරගෙන ඕනනම් බැයි නම් විසික් කරලා දාන්න පුළුවන්. මේවා මම කියන්නේ පිළිවෙලට නෙමෙයි. මම මේ කරුණු පිළිවෙලට හදලා නැහැ. තනින් තනින් තමයි හදලා තියෙන්නේ. ඉතින් ඔයා ඒවා ගලප ගන්න. ඊට පස්සේ අපි කතා කරමු තෝරාගන්න බ්‍රෑන්ඩ් එක ගැන. ඉතින් තෝරාගන්න බ්‍රෑන්ඩ් එක ගැන කිව්වොත් එහෙනම් අපේ රටේ තියෙනවා විවිධාකාර බ්‍රෑන්ඩ් Samsung, Huawei, දැන් Honor කියලා එකක් තියෙනවා, iPhone තියෙනවා, ZTE කියලා වර්ග තියෙනවා, විවිධාකාරයේ Asus phones තියෙනවා. ඒ විදිහට ගොඩාක් විවිධාකාරයේ වර්ග බ්‍රෑන්ඩ්ස් තියෙනවා. ඉතින් ඔයාට කලින් පාවිච්චි කරලා තියෙන බ්‍රෑන්ඩ් එකට නම් ගොඩක් වෙලාවට ඔයා ඊළඟටත් යන්නේ. ඔයාට පුළුවන් ඒකම තෝරගන්න. ඒ කියන්නේ ඔයාට පහසුයි නම් අනිත් බ්‍රෑන්ඩ්ස් වලට වැඩිය ඔයාට පුළුවන් ඒකට යන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් හොඳ බ්‍රෑන්ඩ් එකක් තෝරගන්න. සාමාන්‍යයෙන් මේ අද ඊයේ ආපු බ්‍රෑන්ඩ්ස් ගන්න එකපාරට යන්න එපා. මොකද මේ බ්‍රෑන්ඩ්ස් ටික කාලෙකින් නැති වෙනවා. සමහරවිට ෆෝන් එකේ වොරන්ටි එක තියෙන අවුරුද්දයි අවුරුද්දකට කලින් බ්‍රෑන්ඩ් එක ලංකාවේ ඇත්තෙත් නැහැ. එහෙම ඒවට යන්න එපා. ගොඩක් හිතලා බලන්න. බ්‍රෑන්ඩ් එකක් ගන්න ඕන සාමාන්‍යයෙන් හොඳයි කියන බ්‍රෑන්ඩ් එකක් අතට යන්න. ගොඩාක් වෙලාවට ලංකාවේ පාවිච්චි කරනවා Huawei, Google Pixel, ඊට අමතරව iPhone, ඊට අමතරව Samsung. අන්න ඒ වගේ ඒවා තමයි ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ්ස් හැටියට තියෙන්නේ. ඉතින් අනිත් බ්‍රෑන්ඩ්ස් වලට යනවා නම් ඉතින් තවත් බ්‍රෑන්ඩ්ස් තියෙනවා Redmi, Xiaomi කිය. ඉතින් ඒවත් ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔයා බ්‍රෑන්ඩ් එක ගැන සැලකිලිමත් වෙන්න. මේ ළඟ එන පොඩි බ්‍රෑන්ඩ්ස් තියෙනවා. අර Poco phones කියලා එහෙම ඒවා ආවා විතරයි කොහේ ගියාද දන්නෙත් නැහැ. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ මුදලයි ඔයා රේන්ජ් එකත් එක්ක බ්‍රෑන්ඩ් එක ඔයාට තීරණය කරගන්න. හොඳ පහසු බ්‍රෑන්ඩ් එක සහ ඕනම කෙනෙක්ගේ ඔළුවේ තියෙනවා මම Samsung කැමති, මම Huawei කැමති, මම iPhone කැමති. අන්න එහෙම බ්‍රෑන්ඩ් එකක් ඔළුවේ තියෙනවා. ඒක නිසා ඉතින් මේ බ්‍රෑන්ඩ් එකට ආසයි නම් ඔයා ඒකට යන එක තමයි හොඳම දේ. ඊට පස්සේ කතා කරන්න පුළුවන් ඔයාට ෆෝන් එක බලන්න පුළුවන්. ඔයා කඩේට ගිහිල්ලා ෆෝන් එක බලන්න යන්න එපා. ඔයා ගෙදර ඉඳලා ඔයා net එකෙන් බලන්න සර්ච් කරලා එතකොට ඔයාට ෆෝන් එකේ ප්‍රයිස් බලා ගන්න පුළුවන්. ඊට අමතරව ප්‍රයිස් වෙනස් වෙන තැන්, ඊට අමතරව වොරන්ටි කොහොමද තියෙන්නේ, ෆෝන් එකේ තියෙන ඔප්ෂන්ස් මොනවද, ෆීචර්ස් මොනවද, ඒකේ කලර්ස් මොනවද කියලා හැමදේම ඔයාට බලා ගන්න පුළුවන්. ඔයාට පුළුවන් සිංගර්, අබාන්ස්, ඊට අමතරව තව තියෙනවා ලංකාවේ ෆෝන් ෂොප් වල වෙබ්සයිට්. ඒවට ගිහලා ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එක net එකේ සර්ච් කරලා බලා ගන්න. ඔයා ආස ෆෝන් එක net එකේ සර්ච් කරලා බලා ගන්න. එහෙම නැත්නම් ඒකේ සර්ච් කරලා ඔයාට පුළුවන් ෆෝන් දෙකක් තුනක් තෝරගන්න. මෙන්න මේ ටිකෙන් තමයි එකක් ගන්නෙ. මොකද ඔයාගේ ගානත් එක්කම බලා ගන්න පුළුවන් එතනින් ගියාට. තව කරුණක් විදිහට ගත්තොත් එහෙම ඔයාගේ ෆෝන් එකේ තියෙන ඕනේ ඔප්ෂන්ස් මොනවද කියලා. මම අර කලින් කිව්වනේ ඔයා ෆෝන් එක ගන්නයි කියලා හිතලා බලන්න කියලා. ඉතින් මේකෙදි හිතලා බලන්න ඔයාට අවශ්‍ය ඔප්ෂන්ස් මොනවද කියලා. ඔයාට වැඩිපුරම ඕනේ බැටරිය නම් ඒක ගැන පොඩ්ඩක් වැඩි සැලකිලිමත් වෙන්න. ඔයා ටික බැටරිය පොඩ්ඩක් වැඩි ප්‍රමාණයක ගන්න. ඔයා මේ ෆෝන් එක ගන්න මොන වැඩකටද කියලා තීරණය කරානේ. එතකොට ඒකට අවශ්‍ය ඔප්ෂන්ස් ටික බලන්න. එතකොට සාමාන්‍යයෙන් ලොකු කැමරා දැන් ඔයා සෝෂල් මීඩියා WhatsApp Facebook වගේ දේවල් විතරක් නම් පාවිච්චි කරන ෆොටෝස් වීඩියෝස් ලොකුවට ගන්නේ නැත්තම් ලොකු කැමරාවක් තියෙන ඔප්ෂන්ස් බලන්න යන්න එපා. නිකන් බොරුවට ඒකට ගානක් දීලා තේරුමක් නැහැනේ. ඔයාට ඕනේ ඔප්ෂන්ස් ටික බලා ගන්න සහ ඔයා හිතා ගන්න ඔයාට මේ ටික ඕනේ. මට බැටරි ටිකක් වැඩිපුර ඕනේ, මට කැමරාව ටිකක් වැඩිපුර ඕනේ මේ ෆෝන් එකට, මට RAM එක ටිකක් වැඩිපුර ඕනේ ගේම්ස් ගහන නිසා, ඒක නිසා ස්පීඩ් එක ටිකක් ඕනේ. ඊට අමතරව මට ඩිස්ප්ලේ එක ටිකක් ලොකුවට ඕනේ. අන්න ඒ වගේ දේවල් වලින් ඔයා බලන්න කම්පෙයාර් කරලා ඔයාලා net එකේ ෆෝන්ස් බලනකොට ඒ ඔප්ෂන්ස් ඔයාට හම්බෙනවද කියලා ඒ ෆෝන් එකෙන්. ඒකලා ඔයාට ඕනම ඔප්ෂන්ස් ටික විතරක් පුළුවන් තරම් highlight කරගෙන, එහෙම නැත්නම් ඒ ටික විතරක් ප්‍රදාන කරගෙන ඔයා ෆෝන් එක තෝරගන්න සහ ඔයා ෆෝන්ස් හොයන්න net එකේ. ඊළඟට අපේ ගොඩක් කටේ නොකරන දෙයක් තමයි, හැබැයි කරන්නම ඕන දෙයක් තමයි ෆෝන් එකේ රිවිව්ස් හොඳ නරක මොනවද කියලා බලන එක. ගොඩාක් අපේ කට්ටිය මේකට කරන්නේ ටක් ගාලා YouTube එකට යනවා, මේ ෆෝන් එක ගැන සර්ච් කරනවා, හරි ඒකලා වීඩියෝස් ටික බලනවා. ඒගොල්ලෝ ගොඩාක් වෙලාවට කරලා තියෙන ස්පොන්සර්ස්. ඒ කියන්නේ ඒගොල්ලන්ට යම්කිසි ගාණක් දීලා හෝ ඒගොල්ලෝගේ දැන්වීම් ප්‍රචාරණය තමයි එතනදී ගොඩාක් වෙලාවට දකින්න හම්බෙන්නේ. ඇත්තටම රියල් විදිහටම මේකේ හොඳ නරක කියලා දෙන කට්ටිය අඩුයි.
සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ බලන්න ෆෝන් එක වීඩියෝ එකක් තිබ්බොත් එහෙම ඒ ෆෝන් එකේ වීඩියෝ එකේ ෆෝන් එකේ හොඳ ගැන විතරයි කතා කරලා තියෙන්නේ. ඒ නරක ගැන මුකුත්ම කතා කරලා නැහැ. නරක එක්ක තියෙනවා කමෙන්ට්ස් වල. එහෙම නැත්නම් නරක ගැන කතා කරන්නේ නැහැ. ඒ කියන්නේ ෆෝන් එකේ හොඳ විතරයි. හැබැයි ගත්තට පස්සේ නොයෙකුත් ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒක නිසා එහෙම නැතුව ඔයා සාමාන්‍යයෙන් අලුතෙන්ම ෆෝන් එකක් ආපු ගමන්ම අලුත්ම පිට ඔයා ෆෝන් එකක් ගන්න යන්න එපා. සාමාන්‍යයෙන් අප්ඩේට් එකක් වුණත් එහෙමනේ. ටිකක් කාලයක් ගිහිල්ලා පස්සේ තමයි කරන්න ඕනේ. මොකද ඒකේ ප්‍රශ්න තියෙන්න පුළුවන් අප්ඩේට් එකේ. අන්න ඒ වගේ තමයි අලුත් ෆෝන් එකක් ඔයා ගන්න යනවා නම් මුලින්ම ආපු ෆෝන්ස් ගන්න යන්න බෑ. මොකද ඒ ෆෝන් එකේ ප්‍රශ්න තාම එළියට ඇවිල්ලා නැහැ. ටික කාලයක් යන්න දෙන්න යම්කිසි කාලයක්. එතකොට ඒක පාවිච්චි කරපු කට්ටිය ඔයාට කියනවා ඔයාගේ අහගන්න පුළුවන් මොනවද මේකේ තියෙන ප්‍රශ්න සහ අවුල් දහගත දේවල් කියන එක. ආපු ගමන් ෆෝන් එකක් ගත්තොත් එහෙම හදිසියට ඔයාට අමාරු වෙටෙන්න පුළුවන් සමහර වෙලාවට. මේ ෆෝන් එකේ රිවිව්ස් බලන ගැන කතා කරොත් එහෙම අපිට පුළුවන් ওই විදිහට YouTube වීඩියෝස් වල කමෙන්ට්ස් බලන්න. ඔයාට ඔප්ෂන්ස් ටික බලා ගන්න පුළුවන් YouTube වීඩියෝ එකෙන්ම. හොඳ නරකනේ අපි ගොඩක් බලන්නේ මේ ෆෝන් එකේ තියෙන ප්‍රශ්න මොනවද කියලානේ. ඉතින් එතකොට අපිට බලන්න පුළුවන් කමෙන්ට්ස් වල එහෙම නැත්නම් ඔයාලට බලන්න පුළුවන් Facebook groups ඇති මේ ෆෝන් එක පාවිච්චි කරන කට්ටියගේ ඒකෙන් අහගන්න පුළුවන්. ඊට අමතරව GSM Arena වගේ sites තියෙනවා. ඒකේ ඔයා ගිහිල්ලා හරියටම search කරලා බලන්න ඔයාගේ ෆෝන් මොඩල් එක ගහලා මොකද ඒ ෆෝන් එක ඊට කලින් අනිත් රටවල් වලට නිකුත් වෙලා තියෙන්නේ. එතකොට ඒකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් පාවිච්චි කරපු කට්ටිය ඇත්තටම මේකේ හොඳ නරක දාලා තියෙනවා. ඒකේ තමයි ගොඩක් දුරට සාර්ථක ඒකෙන් බලලා ගන්න එක. මොකද ඒකේ තියෙන දේවල් ගොඩක් වෙලාවට හරි. ඒක නිසා එහෙම බලන්න පුළුවන්. ඊට අමතරව ඔයා දන්න කෙනෙක්ගෙන් ඔයා පාවිච්චි කරන කෙනෙක්ගෙන් අහන්න පුළුවන්. ඔයා අඳුරන කෙනෙක් ගාව iPhone එක තියෙන iPhone එක අරන් ඔයා එක්ස්පීරියන්ස් කරලා බලලා ඔයාට හොඳ නරක තීරණය කරගන්න පුළුවන්. හොඳම දේ තමයි අනිවාර්යයෙන්ම ඔයා ෆෝන් එක ගන්න කලින් රිවිව්ස් බලන්න. ඒ ෆෝන් එකේ අනිවාර්යයෙන්ම ප්‍රශ්න තියෙන්න පුළුවන්. ගත්තට පස්සේ ආයෙ මුකුත් මාරු කරන්න මුකුත් කරන්න බෑනේ. හරි කරදරකාරී අවුල් වෙනේවා තියෙනවා. සමහර ඒවාට ඔය තියෙනවා සිග්නල් නැති වෙලා යනවා ආයෙ එනවා. අන්න ඒ වගේ දේවල් ලොකු ප්‍රශ්න. සමහර ඒවල බැටරිය ගහගෙනම ඉන්න ඕනේ charger එකට. එන්න ඒ වගේ වාත කේස් තියෙනවා. ඒක නිසා රිවිව්ස් අනිවාර්යයෙන්ම බලලා ඉන්න. අර GSM Arena කියන සයිට් එකේ ඔයා ගහනකොට ඔයාගේ ෆෝන් එකේ කෝඩ් එක සමහරවිට වෙන රටවල් වල පාවිච්චි කරන කෝඩ් එක වෙනස් ඇති. ඔයා කෝඩ් එක ගහලා හරියටම බලන්න මේ ඔයාගේ ෆෝන් එකද ඔයාගේ ෆෝන් එකේ තියෙන ඔප්ෂන් ටිකමද තියෙන්නේ කියලා ඒකල් හරියට බලන්න. සමහර ඒවාට මෙහි කියන නම නෙවෙයි ඒ රටවල් වල කියන්නේ. ඒක නිසා එතන වෙනසක් සිද්ධ වෙන්න පුළුවන්. ඒ එතකොට පිටරට සයිට් වලින් රිවිව්ස් බලනකොට ඔයාට පුළුවන් හරි කෝඩ් එක ගහලා ඔයාගේ ෆෝන් එකම ඔයා ගන්න යන ෆෝන් එකමද මේ තියෙන්නේ කියලා බලලා ඒ රිවිව්ස් බලා ගන්න. ඊට අමතරව මෙතනදී පුළුවන් ඔයාට වෙනත් ඔප්ෂන්ස් දැන් මම කියවනේ ෆෝන් එක net එකේ ගිහලා සර්ච් කරන්න කියලා ඔයාට අදාළ බ්‍රෑන්ඩ් එකක් තියෙනවා. ඔයාගේ මුදල, ඔයාගේ රේන්ජ් එකත් එක්ක තවත් වෙනත් ඔප්ෂන්ස් කීපයකුත් හදාගන්න. ඒ කියන්නේ ඒ ගානට ෆෝන්ස් අපි හිතමු 3ක් නැත්නම් 4ක් තියෙනවා කියලා. ඒ ඔප්ෂන්ස් හතරම සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ රිවිව්ස් බලන්න. ඒ හතරෙම. ඒකල ඔයාලට පුළුවන් කම්පෙයාර් කරගන්න. අන්න ඒ වගේ ෆෝන්ස් කිහිපයක් තියන්න. එකක්ම ටාගට් කරන් දුවන්න යන්න එපා. මොකද ඊට වැඩිය හොඳයි ඔප්ෂන්ස් කිහිපයක් තියගෙන ඒක හා සංසන්දනය කරලා බලන එක මොකද්ද හොඳ දේ කියලා. ඉතින් අවසානට වැදගත් වෙන කාරණේ ගැන විදිහට කතා කරන්න ගන්න යන ෂොප් එක. මෙන්න මෙතනයි තමයි ගොඩාක් කට්ටිය අමාරුවේ වැටෙන්නේ. දැන් ඔයා හැමදේම තීරණය කරන් ගිහිල්ලා ගන්න ෂොප් එක අනුවනේ මෙතන වැඩේ තීරණය වෙන්නේ. ඉතින් ගන්න හිතාගෙන ඉන්නවනම් අනිවාර්යෙන්ම ඔයා වොරන්ටි එක ගැන සැලකිලිමත් වෙලා බලන්න. කොච්චර කාලයක් වොරන්ටි දෙනවද? ඒ වොරන්ටි යටතේ මොනවද තියෙන්නේ? හાર્ඩ්වෙයාර්, සොෆ්ට්වෙයාර් ඒ ටික ඔයා සැලකිලිමත් වෙලා බලන්න. මොකද ඔයා ෆෝන් එක ගන්න කාලයක් පාවිච්චි කරන්න වෙන්න පුළුවන් නේ. මම අර මුලින් කතා කරා වගේ ඔයා ගන්න පර්පස් එක. ඔයා මේ ෆෝන් එක ගන්නේ ඇයි? ඔයා කාලයක් පාවිච්චි කරන්න නම් ඔයාට අනිවාර්යයෙන්ම මේ දේවල් හිතලා බලන්න වෙනවා. මොකද කරදරකාරී ෆෝන් එකක් අරගෙන ෆෝන් එකෙන් ඔයාව පාලනය කරන්න දෙන්න යන්න එපා කොයි වෙලාවකවත්. සමහර ෆෝන්ස් තියෙනවා ගත්තාම ඒ කරදරේ හින්දා ලෙස් වෙනවා. ඔයා නිකම්ම අවුල් වෙනවා. අපි සාමාන්‍යයෙන් ෆෝන් එකක් ගන්න අපේ වැඩි ලේසි කරගන්න. ඒක නිසා ෆෝන් එකෙන් අමාරුයි වැටෙන්න එපා. ඒක නිසා තමයි මම මේ දේවල් කිව්වේ ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනේ කියලා. ඊට අමතරව ඔයා ගන්න ෂොප් එක ගැන බලන්න. මේකේ ෆෝන්ස් ගන්න විදි වර්ග දෙකක් මම ලංකාවේ ප්‍රධාන විදිහට දැකලා තියෙනවා. එකක් තමයි ඒජන්ට්ලාගෙන්. ඒ කියන්නේ අපි ගමු හොන Huawei වගේ ෆෝන්ස් ගන්නවා නම් ඔයාට ගන්න පුළුවන් සිංගර් එකෙන්. ඒගොල්ලෝ තමයි ඒවා බෙදා හරින්නේ. ඒගොල්ලෝ තමයි බලයලත් අලෙවි නියෝජිතයෝ කියන්නේ. එහෙම නැත්නම් ඔයාට ගන්න පුළුවන් පොඩි ෂොප් වලින්. මෙතනදී වෙනසක් තියෙනවා. ලොකු ෂොප් එකකින් ඔයාට ගන්නවා නම් ඔයා සිංගර් වගේ ගන්නවා නම් ඒ ෆෝන් එක පොඩි ප්‍රමාණයක් වැඩි වෙනවා ගාන. ඒකේ වොරන්ටි එකක් දීර්ඝ කරන්න පුළුවන් පොඩි ගාණක් ගෙවලා අවුරුද්දකට. එතකොට මෙතනදී වැඩි. සමහර වෙලාවට ඔයාට මේ ෆෝන් එකම ගන්න පුළුවන් පොඩි යම්කිසි ගාණක් අඩුවෙන් ලොකු ගාණක් නෙවෙයි යම්කිසි ගාණක් අඩුවෙන් ඔයාට ගන්න පුළුවන් වෙන ෂොප් එකකින්. එතකොට ඔයා ගොඩක් වෙලාවට පෙළඹෙන්නේ ඒ ෂොප් එකට යන්න. සාමාන්‍යයෙන් ඒක සාමාන්‍යයෙන් පොඩි ෂොප් එකක් කමියුනිකේෂන් එකක් වගේ වෙන්න පුළුවන්. එතකොට ඒක කමියුනිකේෂන් එකක් වගේ පොඩි ෂොප් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන ෆෝන් ෂොප් එකක් වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඔයා ෂොප් එක ගැන හොයලා බලන්න. ඒකේ වොරන්ටි එක කොහොමද? සර්විස් එක කොහොමද? ඒකෙන් ෆෝන්ස් ගත්ත කට්ටිය මොනවද කියන්නේ කියලා අනිවාර්යයෙන්ම හොයලා බලන්න.
සමහර ෆෝන් ෂොප් තියෙනවා ඔයාගේ වොරන්ටි ඉවරෙන්න කලින් ඒගොල්ලෝ කුලිය ගෙවලා ගිහිල්ලා. ඒක නිසා එහෙම තැන් වලින් ෆෝන්ස් ගන්න යන්න එපා. මම නම් රෙකමන්ඩ් කරන්නේ අනිවාර්යෙන් ෆෝන් එකක් ගන්නවා නම් ඔයා යම්කිසි ගාණක් වියදම් කරනවානේ. ඒ වියදම් කරන ගාණත් එක්ක පොඩි ප්‍රමාණයක් එහාට ගිහලා අනිවාර්යෙන්ම ඔයාගේ ඒජන්ට් ළගෙන්ම ඒ කියන්නේ ඒ බ්‍රෑන්ඩ් එක අලෙවි කරන නියෝජිතයාගෙන්ම ගන්න. ඒක තමයි හොඳම දේ. ඒක තමයි හොඳම ඔප්ෂන් එක. ඒගොල්ලෝ ගාව තියෙන ෆෝන්ස් ක්වොලිටි සමහර වෙලාවට දැන් සිංගර් එකේ හැම Huawei ෆෝන් එකක්ම නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ මම ලේසියට Huawei බ්‍රෑන්ඩ් එක ගත්තේ. මොකද සිංගර් කියලා දන්නම නිසා. සමහර Huawei ෆෝන්ස් වර්ග තියෙනවා. ඒක සිංගර් එකේ නැහැ පිට කඩවල වල තියෙනවා. සාමාන්‍යයෙන් ඒ Huawei ෆෝන්ස් වල ප්‍රශ්න එන ෆෝන්ස් තියෙනවානේ. ඒවා ගොඩක් වෙලාවට සිංගර් එකේ නැහැ වගේ තමයි මට නෝට් වෙච්ච දේ තියෙන්නේ. එතකොට ඒගොල්ලන්ට ඒක ප්‍රශ්නයක් නේ. ඒගොල්ලන් නිතර කැඩිලා ෆෝන්ස් කියනවා නම් ඒක ප්‍රශ්නයක් නේ. සමහර මොඩල්ස් නැහැ. එතකොට පිට කඩවල වල තමයි ඒව තියෙන්නේ. ඉතින් ඒක නිසා අවුල් ෆෝන්ස් අනිවාර්යයෙන්ම පිට කඩවල වල තියෙනවා. කොහොමත් ඒජන්ට් ළගෙන් ගන්නවට වැඩි ෆෝන් ෂොප් වලින් ගන්න ඒවල පොඩි රිස්ක් එකක් අනිවාර්යයෙන්ම තියෙනවා. මොකද ඒගොල්ලෝ වොරන්ටි එක දෙන විදිහ, ඒගොල්ලෝ සර්විස් එක දෙන්නේ කොයි විදිහටද කියලා අපි දන්නේ නැහැනේ. අතනදී නම් වගකීමක් තියෙනවා. සාමාන්‍යයෙන් මගේ අත්දැකීම අනුව නම් එහෙම ලොකු ප්‍රශ්නයක් වෙලා නැහැ. සර්විස් එකක් එහෙම කරලා දෙන්න ඕනොත් කරලා දෙනවා. වොරන්ටි කාලය තුලදී මොනවා හරි අවුලක් වුණොත් කරලා දෙනවා. අනික දැන් අපිට හිතමු බැටරිය මොනවා හරි කේස් එකක් එහෙම නැත්නම් ඩිස්ප්ලේ එකක් මොනවා හරි වුණොත් එහෙම වොරන්ටි කාලය තුලදී ඒගොල්ලෝ ඔරිජිනල් එකක් දාලා දෙනවා. අනිවාර්යයෙන්ම එහෙම නැති වෙලාවල් තියෙනවා කලාතුරකින්. හැබැයි ඒජන්ට් ළගෙන් ගත්තොත් ඒගොල්ලෝ දාලා දෙනවා. හැබැයි පොඩි ෂොප් වලින් දැම්මොත් එහෙම අනිවාර්යෙන් ඔයාව අන්දනවාම තමයි. මොකද ඒගොල්ලෝ කරන්නේ බිස්නස් එකක්. ඒක නිසා ඒ ෂොප් එක ගැන හොඳට හොයලා බලන්න සහ පුළුවන් තරම් ඒජන්ට් ළගෙන් ගන්න බලන්න කියන එක තමයි මට කියන්න තියෙන්නේ. පොඩි ෂොප් වල කට්ටියක් ඉන්නවා විශ්වාසවන්තව හොඳට සර්විස් එක දෙන හොඳ කට්ටිය ඉන්නවා. ඉතින් ඒක විශ්වාස කරන එක නොකරන එක ඔයාගේ වැඩක්. සාමාන්‍යයෙන් රෙකමන්ඩ් කරන්නේ ඕනම දෙයක් එහෙමනේ. ඕනම දෙයක් රෙකමන්ඩ් කරන්නේ ඒ අලෙවි නියෝජිතයෙක්ගෙන් ගන්න කියන එක තමයි. එයා අතේ තමයි වැඩිපුර වගකීමක් තියෙන්නේ ෆෝන් එකට. මොකද අනිවාර්යෙන් ෆෝන් එක කැඩුනොත් ඔයා ලොකු අමාරුවක වැටෙනවා සහ ලොකු රස්තියදුවක් වෙන්න වෙනවා ඔයාට මේ ෆෝන් එක හදාගන්න. ඉතින් ගන්න යන තැන ගැන ගොඩක් පාරක් හිතලා බලන්න කියන එක තමයි ඉල්ලන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි ඔයා ෆෝන් එකක් ගන්න හිතාගෙන ඉන්නවා නම් මූලික වශයෙන් බලන්න ඕනේ. මේ ටික බලලා ඔයාට අනිවාර්යෙන්ම පුළුවන් මේ ටිකත් එක්ක හොඳ ඔප්ෂන් එකකට යන්න සහ හොඳ ෆෝන් එකක් ගන්න. ඒකල කාලයක් ඒක ලෙඩක් නැතුව හොඳට පාවිච්චි කරගන්නත් ඔයාලට පුළුවන්. ලෙඩක් වුණත් ඔයාලට හොඳ සර්විස් එකක් වරන්ටි එකක් තියෙනවා නම් ඒක ඇතුළතදී ඒක මොනවා හරි කරගෙන කිසි කරදරයක් නැතුව ෆෝන් එක විසින් ඔයා පාලනය කරන්න නැතුව ඔයාට ෆෝන් එක පාලනය කරගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඔයා දුන්න මුදලට උපරිම වටිනාකමක් ලැබෙන විදිහට. ඉතින් මේ වගේ මම පිළිවෙලක්ෙන් කතා කරේ නැහැ. ඔයාලට පුළුවන් ඉස්සෙල්ලාම බ්‍රෑන්ඩ් එකක් හිතන්න. ඊට පස්සේ බ්‍රෑන්ඩ් එකේ මොනවද මොඩල්ස් තියෙන කියලා බලලා මිඩ් රේන්ජ් එතකොට ෆ්ලැග්ෂිප්ද ඔයා බජට් ෆෝන්ස් ද ඒවා බලලා ඊට පස්සේ ඔයාලට පුළුවන් ගාණ තීරණය කරගන්න. අන්න ඒ විදිහට මේකේ ඔප්ෂන්ස් පස්සේ බලන්න පුළුවන්. නැත්නම් මුලින්ම ඔප්ෂන්ස් බලන්න පුළුවන්. මේක ඔයාට කැමති විදිහට ඇඩ්ජස්ට් කරගෙන ඉතින් මෙන්න මේ කිව්ව ප්‍රධාන කරුණු ටික පුළුවන් තරම් බලලා ඔයා ෆෝන් එක ගන්නවා නම් හොඳයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. මම මේ වීඩියෝ එක කරන්න ගොඩක්ම හේතු උනේ අද කාලේ ගොඩක් කට්ටිය අමාරු වෙනවා ෆෝන් එක ගත්තට පස්සේ ගොඩක් කට්ටියට ප්‍රශ්න ආය අපරාධ හිතෙනවා. අන්න ඒ වගේ දේවල් එනවා. අන්න ඒ නිසා රැවටෙන්නේ නැතුව ඔයා ගෙවන මුදලට ඔයාගේ සල්ලි නාස්ති නොකරගෙන මේ වැඩේ කරගන්න. අපිට තියෙන හදිසියක්නේ. අපිට ඕනේ සටක සල්ලි ලැබුණා ගියා ෆෝන් එක මුකුත් බලවුනේ. එතෙන්ට ගින් දාම ෆෝන් එක බලන්නේ. අපි මුකුත් දන්නෙත් නැහැ. ඒගොල්ලන්ට ඕන දේ අපිට දෙනවා. එතකොට අපිට ඕන දේ නෙවෙයි කඩෙන් ගන්න ඕනේ. ඒගොල්ලන්ට ඕන දේ. ඒගොල්ලෝ ගාව තියෙන පාටයි, ඒගොල්ලෝ ගාව තියෙන මොඩල් එකයි ඒක තමයි අපි ගන්න ඕනේ. එහෙම නෙවෙයි. ඔයාට අවශ්‍ය දේ ඔයා ගන්න පුරුදු වෙන්න හැම වෙලාවෙම හැම බඩුවක්ම ගන්නකොට මේ දේවල් වැදගත් ෆෝන් එකක් විතරක් නෙවෙයි. ඉතින් මම ඉස්සරහට මේ වගේ වීඩියෝස් කරන්නම් ඕගොල්ලන්ට වැදගත් වෙයි කියලා මම හිතනවා. මේ වීඩියෝ එකේ කොහේ හරි කෑල්ලක ඔයා නොහිතපු දෙයක්, ඔයා නොහිතපු පැත්තක් ගැන කියවෙන්න ඇති. මොනවා හරි අලුත් අයිඩියා එකක් ඔයාලට යන්න ඇති කියලා මම හිතනවා. ඉතින් එහෙම වුණා නම් අපේ channel එක subscribe කරගෙන යන්න. ඒකල අපිත් එක්ක එකතු වෙන්න කියලා ඉල්ලනවා. මේ වගේ වීඩියෝස් ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඉතින් අදට ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්. ඔයාලටත් හොඳ ෆෝන් එකක් ගන්න ලැබෙන්න කියලා විශ් කරනවා.